සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ හැමෝටම. ඉතින් මේ ලස්සන හැඩකාරි කවුද කියලා ඔයාලා දන්නවනේ. මේ ඉන්නේ රෝජා. ඉතින් එයාගේ මෙන්න මේ විදිහේ සීසන් වුණ ප්ලාන්ට් තියෙනවා ඔයාලට ගන්න පුළුවන් 1900කට. මේ තියෙන්නේ පින්ක් බර්ඩ් ප්ලාන්ට් එකක්. මේ විදිහේ ලස්සනට කැකුලක් එක්ක මේ තියෙන මුල් ටික හරිම නිරෝගී ප්ලාන්ට් එකක්. ඉතින් මේ ලස්සන ප්ලාන්ට් එක ඔයාලට ගන්න පුළුවන් 800කට. මේ තියෙන්නේ නැනෝ රෙඩ් ප්ලාන්ට් එකක්. අඩියකට වඩා උසයි. ඉතින් මේ නැනෝ රෙඩ් ප්ලාන්ට් එක ඔයාලට ගන්න පුළුවන් 1800කට. මේ තියෙන ඇබ්සලූට් ග්‍රීන්. ඉතින් එයාගේ මල් දෙකක් එක්ක තියෙන මෙන්න මේ මදර් ප්ලාන්ට් එක ඔයාලට ගන්න පුළුවන් 1300කට. මේ තියෙන ස්වීට් ඩ්‍රීම්. ඉතින් එයාගේ මෙන්න මේ තනි මලක් එක්ක තියෙන මදර් ප්ලාන්ට් එක ඔයාලට ගන්න පුළුවන් 1100කට. ඒ වගේම තමයි ඊට වඩා ලොකු ප්ලාන්ට් තියෙනවා 1300ටත් තියෙනවා. මේ ප්ලාන්ට් එක ඔයාලට ගන්න පුළුවන් 1100කට. මල් දෙකක් එක්ක තියෙන මෙන්න මේ කාවා ප්ලාන්ට් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් 2500කට. කැකුලක් එන ගමන් තියෙන්නේ. මෙන්න මේ විදිහේ නිරෝගී ප්ලාන්ට් එකක්. කැකුලක් එන ගමන් තියෙන මෙන්න මේ ජගුවර් ග්‍රීන් ප්ලාන්ට් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් 1700කට. මේ තියෙන මනි ප්ලෑෂ් එයා කැකුලක් දිග යන ගමන් තියෙන්නේ. මේ තියෙන්නේ පරණ මල. අඩි දෙකකට ආසන්න උස තියෙනවා. චූටි පැලයකුත් එක්ක තියෙන්නේ. ඉතින් මේ ප්ලාන්ට් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් 1900කට. මෙන්න මේ විදිහ ලිවියම් ඔරෙන්ජ් තියෙනවා. මෙයා කඳ පැලයක් හදපු එක්කෙනෙක්. මලයි කැකුලක් එක්ක මෙන්න මේ ප්ලාන්ට් එක ගන්න පුළුවන් ඔයාලට 2000කට. මේ තියෙන්නේ ෆ්ලෑෂ් එකක්. මේ තියෙන්නේ එයාගේ පරණ මල. මේ තියෙන්නේ අලුතෙන් එන මල. මේ විදිහට මුල් තියෙන්නේ. අඩියකට වඩා උස මෙන්න මේ ෆ්ලෑෂ් එක ඔයාලට ගන්න පුළුවන් 2900කට. ඉතින් ඔයාලා කැමති මොනවා හරි ප්ලාන්ට් එකක් තියෙනවා නම් 074 146 70 77 කියන මගේ WhatsApp number එකට මැසේජ් එකක් එවලා ප්ලාන්ට්ස් ඕඩර් කරගන්න පුළුවන්. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.